device to test channel එකට ඔයගොල්ලන්ව අද සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයගොල්ලන්ට ගෙන්න යන්නේ review එකක්. අද මම ඔයගොල්ලන්ට ගෙන්න කියලා හිතුවා Armaggeddon Atom 3 කියන headset එකේ review එකක්. ඒ වගේම unboxing එකත් එක්ක. මේක මම ඔයගොල්ලන්ට ගොඩාක් දවසට කලින් ගේන්න plan කරලා තිබුණා. නමුත් මගේ කාර්ය බහුලත්වය නිසා මට ඒක කරගන්න බැරි වුණා. අපි අද බලමු මේකේ unboxing එක හා review එක. මුලින්ම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ headset එක ඇවිල්ලා mid range headset එකක්. ඒ කියන්නේ මේකේ මිල අපි බැලුවොත් ලංකාවේ මුදලින් වෙන්නේ 3500ක් අතර. මේක mid range headset එකක් විදිහට තමයි මම දකින්නේ. මොකද මේකේ quality එකත් එක්ක බලද්දි මට එහෙම හිතෙනවා. අපි ඉස්සරහට මේකේ quality එක ගැන බලන්න යනවා. මුලින්ම මේකේ මම ඔයගලන්ට කියන්න ඕනේ මේකේ box එකේ හැම packing එක super විදිහට මම ඔයගලන් කරලා තියෙනවා. ඔයගලන් දන්නවා Armaggeddon කියන්නේ සාමාන්‍යයෙන් හොඳම accessories gaming peripherals හදන හොඳ company එකක්. ඒගොල්ලන්ගේ casing එහෙම මම personally use කරලා තියෙනවා. හොඳ casings තියෙනවා. මේකේ තියෙන options ටික ගේන්න කලින් මේකේ අපි unboxing එක කරලා ඉමු. ඊට පස්සේ මේකේ තියෙන options ගැන අපි කතා කරන්න යනවා. අපි එහෙනම් unboxing එකට යමු. අපි box එක දිහා බලද්දි box එකේ අපි මුලින්ම උඩ දකිනවා Atom 3 කියන logo එක. ඒ වගේම යටින්ම 7 color lightning with pulsating EFX. ඒ කියන්නේ මේක මේගොල්ලන් lightning වලට 7 color lightning විදියට RGB විදියට හදපු headset එකක්. මේකේ headset එක දෙපැත්තේ ඒ කියන්නේ අපි කනට set වෙන ඒ sponge දෙක පිටිපස්සෙන් ඒගොල්ලන්ගේ plastic එකෙන් හදලා තියෙනවා RGB lightning එක. ඊට අමතරව box එක දිහා අපි බලද්දී ඒගොල්ලන්ගේ තියෙන specifications ගැන පෙන්නලා තියෙනවා. අපිට ඒ ටිකත් බලා ගන්න පුළුවන් අයිනේ. ඒකේ ඒගොල්ලන් දාලා තියෙනවා headphones කියලා. එතනින් frequency response rate එක, ඒ වගේම impedance, sensitivity, driver size, ඒ වගේ options ටික දීලා තියෙනවා. ඒ වගේම microphone එක, මේක microphone එකත් එක්ක එන headset එකක්. microphone එකේ ඒගොල්ලන් දාලා තියෙනවා ඒකෙත් impedance, sensitivity, frequency range, directivity ඒ ටික දාලා තියෙනවා. ඒ වගේම අද specifications කියලා පල්ලෙහාට යද්දී ඒගොල්ලන් තියෙන audio jack එක 3.5 mm jack එකක් මේකට දීලා තියෙන්නේ. ඒ වගේම microphone එක 3.5 mm jack. එතකොට මේකෙදි විශේෂත්වයක් තියෙනවා. මේ microphone එකට වෙනම jack එකක්, audio එකට වෙනම jack එකක් තියෙන නිසා අපිට microphone එකෙත් යම්කිසි හොඳ quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම lightning effects වලට USB jack කියලා එකක් ඒගොල්ලන් දීලා තියෙනවා. ඒ USB එක plug කරොත් විතරයි අපිට RGB lightning එක හම්බෙන්නේ. ඒ වගේම cable length එක 2 meters කියලා එතනින් දාලා තියෙනවා. එතකොට අපි මේ box එකේ පිටිපස්සට යනකොට මේකේ තියෙනවා Atom 3 the ultimate 2.1 gaming headset. එතකොට මේකේ අපිට include වෙන main features ටික මෙතනම බලා ගන්න පුළුවන්. මේක RGB lightning system එකක් එන headset එකක්. ඒ වගේම 2.1 sound එකක් එන gaming headset එකක්. එතකොට box එක පිටිපස්සේ පල්ලෙහා තව ඒගොල්ලන් country එක එකට යන විදියට language වලින් specifications ටික දීලා තියෙනවා. ඊට අමතර පල්ලෙහාම අපි බැලුවොත් 1 year warranty, limited warranty එකක් තියෙනවා. ඒ option ටික තියෙනවා. හරි. අපි එහෙනම් මේ box එක දිහා බලාගෙන තවත් කතා කරන්න නැතුව unboxing එකට යමු. Armaggeddon Atom 3 box එක අපි open කරන්න යනවා. headset එකේ box එක. මේකෙදී දෙපැත්තේ මේ වගේ තියෙනවා පොඩි stickers දෙකක්. ඒ දෙක මම කපා ගන්නවා. ඒ වගේම මෙතන තියෙනවා පොඩි box එක open කරගන්න පොඩි open එකක්. එතනින් අපිට පුළුවන් box එක මේ වගේ open කරගන්න. හරි. දැන් තියෙන්නේ මේ box එක ඇතුලේ තියෙන දේවල් මොකක්ද කියලා අපි බලන්න. මේ ටික හිමීට එළියට අරගමු.
මේකේ අන්බොක්සිං එක කරාම මට විශේෂ දෙයක් දැක්කමම මේකේ හෙඩ්සෙට් එක ස්ටෑන්ඩ් එකක් විදියට ඒගොල්ලන් කාඩ්බෝඩ් බොක්ස් එකෙන්ම පොඩි ස්ටෑන්ඩ් එකක් විදියට හදලා තියෙනවා. ඒක ලස්සන පැකින් එකක්. ඒ වගේම මේක ඇතුලේ මම කිසිම මැනුවල් එකක්වත් ස්ටිකර් එකක්වත් මේ බොක්ස් එක ඇතුලේ දැක්කේ නැහැ. හරි, මේ තියෙන්නේ අපේ Armaggeddon Atom 3 headset එක. අපි මේ අනිත් බඩු ටික පොඩ්ඩක් පැත්තකට තියලා headset එක දිහා බලමු. headset එක එළියට ගත්තාම අපිට පේනවා මේකේ තියෙනවා හොඳ ප්ලාස්ටික් වලින් හදපු හොඳම ඩිසයින් එකක් තියෙන්නේ වටෙන්ම. ඒ වගේම මේකේ මයික් එක අපිට පොඩ්ඩක් දිගට ඒගොල්ලන් දීලා තියෙනවා කට ළඟට ගන්නකොට ලේසි වෙන විදියට. ඒ වගේම මේකේ අවුට්ලුක් එකේදී සැහැඬ ලස්සනට සාර්ථකව මේක හදලා තියෙනවා. ඒ වගේම මේකේ අපිට ඊයකට සෙට් වෙන ස්පොන්ජ් දෙක ගොඩාක්ම සොෆ්ට් විදියට හදලා තියෙනවා. ඒ වගේම උඩ අපි දකිනවා මේකේ QC පාස් කියලා ඒගොල්ලන්ගේ සර්ටිෆයි කරපු ස්ටිකර් එකක් තියෙනවා. ඒ වගේම උඩ කොටසේ අපිට පේනවා යම් කිසි දෙයකට යකඩයක් වගේ තියෙන හොඳ හයිය තියෙන ෆ්‍රේම් දෙකක් ගිහිල්ලා ඒක යටින් තමයි අපිට යන්නේ රබර් හෙඩ්සෙට් එකට හෙඩ් එකට සෙට් වෙන කෑල්ල යන්නේ රබර් වලින්. ඊට අමතරව වයර්ස් ටික අපි ගත්තාම මේකේ USB jack එක තියෙනවා. මේක අපි ප්ලග් කරොත් විතරයි RGB light එක වැඩ කරන්නේ. ඒ වගේම හෙඩ්සෙට් එකට එන audio output jack එක 3.5 jack එක. ඒ වගේම mic වලට ගන්න mic එක අපි වැඩ කරගන්න අවශ්‍ය නම් mic jack එක තියෙනවා. ඒකත් 3.5 jack එකක් විදිහට දීලා තියෙනවා. ඒ වගේ මේ වයර් එක මම දැක්කා වෙනත් headsets එක බලද්දි සැහැඬ දිග වයර් එකක් තියෙනවා. ඒක අපි box එකේදී දැක්කා. මේක ඒගොල්ලන් දීලා තිබ්බා 2 meters. 2 meters කියන්නේ ගොඩාක් දිග වයර් එකක්. ඉතින් ඒකත් ගේමර් කෙනෙක්ට සැහැඬ වටින ඔප්ෂන් එකක් මම හිතන විදිහට ඒ වයර් එක දිගට තියෙන එක. ඊට අමතරව මේ වයර් එක මම අල්ලලා බැලුවා. මේ වයර් එකේ ඝනත්වය සැහැඬ හොඳ ක්වොලිටි එකක තියෙනවා. ඒක එහෙට මෙහෙට නැමුණාම කැඩෙන වගේ වයර් එකක් නෙමෙයි. හොඳ ක්වොලිටි වයර් එකක් මේගොල්ලන් දීලා තියෙන මේ ප්‍රොඩක්ට් එකේ. හරි. අපි දැන් මේ Atom 3 headset එක අපි මගේ PC එකක් තියෙනවා. මේ PC එකට ප්ලග් කරලා බලන්න යනවා මේකේ RGB lightning කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. මේ තියෙන්නේ මම PC එකට ප්ලග් කරායින් පස්සේ Armaggeddon Atom 3 headset එකේ lightning පෙන්වන විදිය. මේක ඔයගොල්ලන් පොඩ්ඩ වෙලාවක් බලාගෙන හිටියොත් තේරෙයි. මේක lights auto එයා වෙනස් කරගන්නවා RGB විදියට. එකිනෙක විදියට දෙපැත්තෙම කියන්නේ headset එකේ දෙපැත්තෙම colors වෙනස් වෙනවා. ඒක ගොඩාක් ලස්සනට ඒගොල්ලන් ඩිසයින් කරලා තියෙනවා. ඒ RGB එක අපිට control කරන්න බෑ. නමුත් ඒගොල්ලන් දීලා තියෙන pattern එකකට ඒ RGB එක වැඩ කරනවා. හරි, මෙතනින් එහාට අපිට තියෙන්නේ Armaggeddon Atom 3 කියන headset එකේ අපි unbox කරලා දැන් අපි ඒකේ sound quality එක පොඩ්ඩක් බලන්න යනවා. ඒතකොට මෙතනදී මම ඔයගලන්ට මුලින්ම කියන්නම් මේකේ sound quality එක 100% නැහැ. මම මේකෙදි ඔයගලන්ට 100% recommend කරන්නේ නැහැ. මොකද අපි වෙනත් headsets එක බලද්දී මේකේ sound quality එක පොඩ්ඩක් අඩුයි කියලා තමයි මට කියන්න පුළුවන්. අපි මේකෙදි මගේ PC එකට මම මේක connect කරලා තියෙනවා. headset එකේ මම සින්දුවක් play කරලා ඔයගලන්ට live මගේ cam audio එකෙන් දෙන්න යනවා. සින්දුවේ කොහොමද quality එක එන්නේ කියලා ඔයගලන්ටම බලලා decide කරන්න පුළුවන්. ඒතර ඔයගලන්ට තීරණයකට එන්න පුළුවන් මේ headset එක මට සුදුසුද, මේක මම ගන්නවද? ඒ වගේ මේ review එක බලලා ඔයගලන්ට තීරණයකට එන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් මට මුලදී මේ headset එක ගැන ඔයගලන්ට කතා කරගෙන යද්දි කියන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. ඒක තමයි මේ headset එකේ එක පැත්තක ඔයගලන් තියලා තියෙනවා volume controller එකක්. ඒ කියන්නේ ඔයගලන්ගේ headset එකට ඔයගලන් play කරන සින්දුව හෝ වීඩියෝ එක වෙන්න පුළුවන්. ඔයගලන් PC එකෙන් volume හදන වගේම ඔයගලන් පුළුවන් headset එකෙන්ම මේ volume එක මෙතනින් adjust කරගන්න. ඒකත් මතක තියාගන්න.
හරි අද මම ඔයගලන්ට ගෙනාවේ Armaggeddon Atom 3 කියන headset එකේ unboxing එකක් සහ review එකක්. එතකොට මේක මම ගොඩාක් දවසක ඉඳලා කරන්න හිටපු වීඩියෝ එකක්. මට ඒක කරගන්න බැරි වුණා. පොඩ්ඩක් පරක්කු වුණා මේ වීඩියෝ එක ඔයගලන්ට දෙන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම හිතනවා ඔයගලන් Armaggeddon Atom 3 headset එක ගන්න ඉන්නවනම් ඒක ඉදිරියේදී මේ රිවිව් එක බලලා ඩිසයිඩ් කරා ඔයගලන්ට සුදුසුද නැද්ද කියලා. ඒ වගේම මම මුලින්ම කිව්වා වගේ මේක mid range headset එකක්. මේක ලංකාවේ 3000යි 3500 අතර ඔයගලන්ට ලබා ගන්න පුළුවන් වොරන්ටි එකක් එක්ක. ඉතින් ඔයගලන් මේ රිවිව් එක බලලා ඩිසයිඩ් කරන්න මේ headset එකට යනවද නැද්ද කියලා. මගේ රිවිව් එක ඔයගලන් බැලුවා නම් මේ රිවිව් එකට ඔයගලන් කැමති නම් මේක ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් ඔයගලන් පුළුවන් subscribe කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් අපි අහගෙන ඔයගලන්ට සුබ දවසක්.